අද ඔයගලන්ට මම පෙන්නන්නේ 2018 CHR එකකුත් 2019 CHR එකකුත් මේ දෙකේ බොඩි කිට්ස් දෙක දෙවිදිහක් අලුතෙන්ම දකින්න ලැබෙන ඩිසයින් එක තමයි මේ තියෙන්නේ මේ රතු පාට ජීප් එකට අපි හයි කරලා තියෙන්නේ. ඒ වගේම මම පර්නෙක් ගැන කියනවනම් බූස්ට් ඉම්පල්ස් ඔයගලන් සාමාන්‍යයෙන් දැකපු බොඩි කිට් එකම තමයි තියෙන්නේ. හැබැයි මේකේ පොඩි වෙනස්කම් තමයි තියෙන්නේ. ෆ්‍රන්ට් බෆර් එකේ බොඩි කිට් එකේ වෙනසක් තමයි තියෙන්නේ. ඒ වගේම හෙඩ්ලයිට්ස් ඒවා වෙනම වෙනස්. නමුත් බොඩි කිට් එකේ වෙනස තමයි අද පෙන්නන්නේ. බලමු මොනවද වෙනස්කම් කියලා. මේ 2018 බොඩි කිට් එකේ 2019 බොඩි කිට් එකේ වෙනසකට තියෙන්නේ ෆ්‍රන්ට් බම්පර් ලිප් එක. පිටිපස්ස ලිප් එක ඒකමයි, සයිඩ් ස්කර්ට් උත් ඒකමයි. හැබැයි ෆ්‍රන්ට් ලිප් එකේ පොඩ්ඩක් ඉස්සරහට එන ප්‍රමාණය වැඩි. ඒ වගේම ලයිට්ස් දෙකේ ලොකු වෙනසක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් බූස්ට් ඉම්පල්ස් අර පරණ ලිප් එකේ දැක්කේ නෝමල් පොඩි ලයිට් එකක්. හැබැයි මේකේ ලයිට්ස් කොටස් දෙකකට තමයි තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මේ 2018 බොඩි කිට් එකේ ලයිට් එක පත් වෙන විදිහත් ඒ වගේම 2019 CHR බොඩි කිට් එකේ ලයිට් එක පත් වෙන විදිහත් මේකේ අපිට කොටස් දෙකකින් තමයි පත්තු වෙන්නේ. ඒ වගේම 2018 ලයිට් එක සම්පූර්ණ එක ලයින් එකකින් තමයි පත්තු වෙන්නේ. පොඩි වෙනස්කම් තමයි තියෙන්නේ. හැබැයි ලොකු පෙනුමක් ලබා දීලා දෙනවා මේ 2019 බොඩි කිට් එකට.